ජීවිතේ සමහර දවස් තියෙනවා අපිට කිසිම දෙයක් කරන්න හිතෙන්නේ නැති, කිසිම දෙයක් කරගන්න හිතට හයියක් නැති දවස්. හැබැයි මතක තියාගන්න, ලෝකේ දිනපු හැමෝම තමන්ගේ ගමන පටන් ගත්තේ අමාරුම අඩියෙන්. අද දවස විතරක් දකින්න, අනාගතය ගැන හිතලා බය වෙන්න එපා. අද දවසේ ඔයාට කරන්න පුළුවන් උපරිම කරන්න. අද මම වෙනදට වඩා අඟලක් හරි ඉස්සරහට යනවා කියලා තීරණය කරන්න. වැටෙන එක සාමාන්‍යයි, නැගිටින එකයි ප්‍රශ්නය. වැරදීම්, අසාර්ථක වීම කියන්නේ ඔයා උත්සාහ කරනවා කියන එකට සාක්ෂියක්. වැටුණු තැනම ඉන්නේ නැතුව දූවිලි ගසා දාලා ආයෙත් නැගිටින්න. වැටෙන වාරයක් පාසා ඔයා නැගිටින්න. වඩා ශක්තිමත් වෙන්න. අනුන් එක්ක කවදාවත් සසඳන්න යන්න එපා. මොකද සෑම මලක්ම පිපෙන්නේ නියමිත කාලයට. අනුන්ගේ සාර්ථකත්වය දැකලා කලකිරෙන්න එපා. ඔයාගේ තරගය තියෙන්නේ ඊයේ හිටපු ඔයා එක්ක. ජයග්‍රහණය කියන්නේ වැටෙන්නේ නැති එක නෙවෙයි. හැමදාම වැටෙන වාරයක් පාසා නැගිටින එකට. ඔයාට අලුත් දවසක් තියෙනවා. ආයෙත් ආරම්භ කරන්න..